එක්දා නම් 75 අවුරුද්දේ ජනවාරි මාසේ 14 වෙනිදා අවුරුද්ද ආරම්භ කරගෙන අලුත්ම සිංහල චිත්‍රපටයක් මරදානේ ගාමිණී සිනමාහලට ආවා. සිනමාහල පුරා අපට මුළු විජේවර්ධන මාවතත් ටීවී ජය මාවත මේ ආදී පාරවල් සියල්ලම මහ විශාල සෙනඟක් උදේ ඉඳන් පිරුණා. ඒ ගාමිණී සිනමාහලේ අලුතෙන්ම තිරගත වන මේ චිත්‍රපටය නරඹන්නට. මේ චිත්‍රපටය ගැන 1975 මාර්තු පළවෙනිදා අද පත්තරේ චින්තන ජයසේන මෙන්න මෙහෙම ලිව්වා. හැබැයි සෙනඟ අඩුවක් නැත. එහෙම දෙද්දී චින්තන ජයසේන එවකට අපේ සිටපු ප්‍රවීණ සිනමා විචාරකයා මෙන්න මෙහෙම ලිව්වා. නාගේෂ් ප්‍රධාන චරිතය රඟපාන රාමන් එන්ගේ රාමන් නැමති තඩි දෙමළ ජරාවත්, මොහමඩ් ප්‍රධාන චරිතය රඟපාන මේන් සුන්දරහූන් නැමති හින්දි ජරාවත් ඇසුරෙන් ගාමිණී ෆොන්සේකා ප්‍රධාන නළුවා ලෙස තෝරා ඇති දෙමළ හින්දි සිනමා අච්චාරුවේ සිංහල ගස් ලබු කෑල්ල, හිත හොඳ මිනිහෙක්, හිත හොඳ මිනිහෙක් සම්පූර්ණ සීනි ස්ටෝරුවකි. හැබැයි මෙහෙම කියලා ඔහු මෙන්න මෙහෙමත් කියනවා. හිත හොඳ මිනිහෙක් චිත්‍රපටයේ සියල්ලම අමතක කොට බැලිය යුතු බැලිය හැකි එකම දෙය ගාමිණී ෆොන්සේකාගේ රඟපෑම් පමණය. ඔහු ප්‍රතිභාපූර්ණ නළුවෙකු බව මේ චිත්‍රපටයේ රඟපෑම් සහිත සංදේශය චණ්ඩියා සූරචෞරයා දීවරයෝ කෑලිවලින් පෙනී යයි. හිත හොඳ මිනිහෙක් වැනි සීනි ස්ටෝරුවකට මෙවැනි කොටස් එකතු කරගන්නවාට වඩා නළුවෙකුගේ ජීවිත කතාව ගැන බොහෝ උසස් චිත්‍රපටයක් බිහි කරන්නට තිබින්. මේ සඳහා සිංහල සිනමාවේ ඇති හොඳම චරිතයත් ගාමිණී ෆොන්සේකායි. හිත හොඳ මිනිහෙක් චිත්‍රපටයට පාදක වෙන්නේ ඇත්තරම මේ රාමන් එන්තිරි රාමන් කියන චිත්‍රපටය, රාමන් අඩි කියන චිත්‍රපටය 1970 අවුරුද්දේ ඇදිච්ච. මේ චිත්‍රපටය ඒ අවුරුද්දේ ඉන්දියානු ජාතික සම්මානයත් හොඳම දෙමළ චිත්‍රපටය හැටියට දිනාගන්නට සමත් වුණා. මේක කොහොම වුණත් චිත්‍රපටය කෙතරම් සාර්ථක වුණාද කිව්වොත් ඊටත් පස්සේ රාම් තෙරේ කිත්නේ කියලත් මේ චිත්‍රපටය නැවත හින්දි බසිනුත් නිර්මාණය කළා. චින්තන කියපු හින්දි චිත්‍රපටය නොවේ. හිත හොඳ මිනිහෙක් චිත්‍රපටයට පාදක වෙන්නේ මේ මෝඩ තරුණයෙක් ගමක ඉන්නවා. මේ කෑම කණ්ඩ බොහොම කැමති මේ මෝඩ පහේ තරුණයෙක් ජෝති කියලා. ඒ ජෝති දුප්පත් අම්මා කෙනෙක්ගේ දරුවෙක්. ඉතින් මේ දවසක් එයාට අපස්මාරය තියෙනවා. හැබැයි ඉතින් අපස්මාරය හැදලා පාරේ වැටුණාම වලව්වේ කුමාරිකාව ඇවිල්ලා මේ කුමාරි හාමි ඇවිල්ලා මේ යතුර දීලා එයාව සනීප කරනවා. ඉතින් මේ මනුස්සයා මේ හිතනවා එයා ප්‍රේම කරනවා කියලා. කොහොම වුණත් ඉතින් අන්තිමට මේ මෙයා ගමෙන් ගිහිල්ලා නගරයට ගිහිල්ලා හොඳ නළුවෙක් වෙලා සිනමාවේ ජනප්‍රියම නළුවෙක් වෙනවා. අර තරුණිය දුප්පත් වෙනවා. සහ එයාගේ දරුවා මේ පුද්ගලයා තරුණ ජෝති බලා ගන්නවා තමන්ගේ දරුවෙක් හැටියට. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි හිත හොඳ මිනිහෙක් චිත්‍රපටයේ කතාව සිද්ධ වෙන්නේ. මේ චිත්‍රපටයේ එක අවස්ථාවක තිබෙනවා ජෝති කුමාර් ජනප්‍රිය නළුවෙක් වුණාට පස්සේ ඔහු ජනප්‍රිය නළුවෙක් කරන වෙච්ච රඟපාපු අවස්ථා සහිත දර්ශන පෙළක්. මේ දර්ශන පෙළේ තිබෙන්නේ ගාමිණී රඟපාපු ජනප්‍රිය චිත්‍රපට රසක දර්ශන. එය අපූර්ව අවස්ථාවක්. මම මුලිනුත් කිව්වා විචාරකයන් මේ දවස්වල මේ චිත්‍රපටය පට්ට ගැහුවත් ප්‍රේක්ෂකයන් බෙහෙවින් හිත හොඳ මිනිහෙක් චිත්‍රපටයට ආදරය කළා. චිත්‍රපටය කීපවතාවක් නරඹුවා සමහර ප්‍රේක්ෂකයෝ. ඒ වගේම තමයි මේ චිත්‍රපටය ආපු මම ගන්නෙමි කරකාර ගීතය අදටත් ජනප්‍රියයි. මේ චිත්‍රපටයේ සංගීතය කළේ නම් R.මුත්තුසාමි මාස්ටර්. මුත්තුසාමි මාස්ටර් බෙහෙවින් 60 දශකයේදී අපේ විශිෂ්ට ස්වතන්ත්‍ර ගීත රාශියක් නිර්මාණය කළත් ඔහුට මේ චිත්‍රපටයේ දිනෙන් ඒ අවකාශය ලැබී තිබුණේ නැහැ. මුත්තුසාමි මාස්ටර්ම වරක් පැවසූ පරිදි සමහර වෙලාවට සමහර නිෂ්පාදකවරුන් ඔවුන්ට ඒ අවස්ථාව ලබා දුන්නේ නැහැ. හැබැයි ඔවුන්ට ලැබෙන හැම අවස්ථාවෙම ස්වතන්ත්‍ර ඉතාම අපූරු සංගීත නිර්මාණය කළා. චිත්‍රපටයේ ආපු මම ගන්නෙමි කරකාර බන්දාලා ගීතයේ ඇත්තම අයත් උනේ අඩි එන්නඩි රාකම්ම කියන ගීතයේ අනුකරණය වෙච්ච මේ ගීතය අයත් උනේ පට්ටිකාඩ පට්ටනමා කියන දෙමළ චිත්‍රපටයට. ශිවාජි ගණේෂන් තමයි අවස්ථාවේ ඒ චරිත ගීතයට රඟපෑවේ. කොහොම වුණත් හිත හොඳ මිනිහෙක් චිත්‍රපටය අපේ මතකයේ තිබෙන්නේ ජනප්‍රිය චිත්‍රපටයක් හැටියට. හිත හොඳ මිනිහෙක් චිත්‍රපටය නිෂ්පාදනය කළේ M.C.M. ජුනයිදීන් සමග ශම්ස් මාරිස්. අධ්‍යක්ෂණය කළේ M.V. බාලන්. බාලන් අපේ සිනමාවේ හිටපු ජනප්‍රිය විකට නළුවෙක්, ඒ වගේම අධ්‍යක්ෂකවරේ. තිරනාට්‍ය කෙළිව්වේ S.A.ALAGESHAN. ඒ අර රාමන් එන්තරි රාමන්ඩි කියන දෙමළ චිත්‍රපටය ඇසුරෙන්. දෙබස් ලිව්වේ ධර්මසිරි ගමගේ.
කැමරා අධ්‍යක්ෂණය කළේ එම්.ඒ. ගෆූර් සංස්කරණය කළේ එම්.පී. රූපසේන සමග කාලිංගද සිල්වා සංගීත අධ්‍යක්ෂණය කළේ ආර්. මුත්තුසාමි ධර්මසිරි ගමගේ මේ චිත්‍රපටයේ ගීත කිහිපයක්ම රචනා කළා චිත්‍රපටයේ දෙබස් රචනා කළෙත් ඔහු සුජාතා අත්තනායක ගායනා කරපු මා ගී ගායනා මොහොතකද එච්.ආර්. ජෝතිපාල ගායනා කරපු මම ගන්නෙමි කරකාර බන්දාල මොහිදීන් බෙග් ගායනා කරපු කලාපහන් දිලෙන්නේ ඒ වගේම ජෝතිපාලයන් සහ සුජාතා අත්තනායක ගායනා කරපු මගේ අහිංසක පොඩිදුවේ ගමගේ සුරෙන් ලියපු රච ගීත ඒ වගේම කරුණාරත්න අබේසේක රචනා කළා එච්.ආර්. ජෝතිපාලයන් සහ ඇන්ජලින් ගුණතිලක ගායනා කරපු ප්‍රාර්ථනා සත්‍ය නම් ගීතයත් ඔවුන් දෙදෙනාම ගායනා කරපු නිල්මිණි රන්මතු විලසේ කියන ගීතයත් හිත හොදොමිනේ චිත්‍රපටයේ සහාය අධ්‍යක්ෂණය කළේ ඇන්ටන් ග්‍රෙගරි වේශ නිරූපණය කළේ රජිද සිල්වා සහ ඩෙරෙක් පනාන්දු කලා අධ්‍යක්ෂණය කළේ ජේ.ඒ. වින්සන් නැටුම් අධ්‍යක්ෂණය කළේ හෙලන් කුමාරි සහ ෆරිනල්ලායි සටන් අධ්‍යක්ෂණය කළේ බන්දු මුණසිංහ නිශ්චල ඡායාරූප මාටින් පෙරයිරා ශබ්ද පරිපාලනය නිමල් වීරක්කොඩි රසායනාගාර පරිපාලනය අයියේ ජොහා චිත්‍රපටය රූපගත කළේ සිලෝන ස්ටුඩියෝස් ආයතනයේදී හැබැයි චිත්‍රපටය තිරගත කළේ නම් සිනමාහල්වල චිත්‍රපටයේ නිෂ්පාදන කළමනාකරු බර්ටි තලගල මරදානේ ගාමිණි වෙල්ලවත්තේ සැෆයාර් ග්‍රෑන්ඩ් පාස් සෙන්ස්ථාන් මහනුවර වෙම්බලි මීගමය රාජ් නුගේකොඩ ක්වීන්ලන්ඩ් කෑගල්ලේ ඡායා මාතර එස්කේ ගාල්ල ප්‍රින්ස් ඇතුළු සිනමාහල්වල තමයි හිත හොඳ මිනිහෙක් මුලින්ම තිරගත වුණේ චිත්‍රපටයේ මංගල දර්ශනය පැවැත්වේ ඒකට කොමර්ෂල් බැංකුවේ සාමාන්‍ය අධිකාරී එස් චන්ද්‍රලත් මහතාගේ ප්‍රධානත්වයෙන් චිත්‍රපටය මරදානේ ගාමිණී සිනමාහලේ දින 80ක් තිරගත කිරීමට තරම් සමත් වුණා හිත හොඳ මිනිහෙක් තවම මතක ඇතී